මේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 50,000ක් කම්ප්ලීට් වුණා. මේ දක්වා මාත් එක්ක ආපු හැමෝටම, මට සපෝට් එකක් වුණ හැම කෙනෙක්ටම ගොඩක් ස්තුතියි. ඔයා මට දෙන එක එක view, like, comment, share, subscribe මේ හැම දේම මට මොටිවේෂන් එකක්. ඔයාලා සපෝට් එකක් දුන්න එක නිසාම මට මේ චැනල් එක මේ විදිහට ලස්සනට කරගෙන යන්න පුළුවන් වුණා. ඉතින් ඒකට මං ඔයාට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. 50,000 කියන්නේ මට නම් නිකම්ම නිකන් නම්බර් එකක් නෙවෙයි. ඒක මට ලොකු ගාණක්. මොකද මං මේක පටන් ගන්නේ තනියම හරිම පුංචි තැනක ඉඳලා. මං මේ චැනල් එක හරියට පටන් අරගෙන දැනට මාස 7ක් 8ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඒ පොඩි කාලය තුළ මට පුළුවන් වුණා මේ තැනට එන්න. ඉතින් මගේ ඊළඟ ටාගට් එක තමයි සිල්වර් ප්ලේ බටන් එක කොහොම හරි ගන්න එක. YouTube channel එකක් කරන හැමෝගෙම ඒක ලොකු හීනයක්. ඉතින් ඊළඟට මං එන්නේ මේ විදිහට වොයිස් කරන්න ඒ වීඩියෝ එකෙන් වෙන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා. මං මේ චැනල් එක පටන් ගත්තේ අප්ලෝඩ් කරන්නේ මොනවදවත් කියලා හිතාගන්න බැරි තැනක ඉඳන්. ඒත් මට ඕන වුණා ආසාවට චැනල් එකක් කරන්න. මුලින්ම අප්ලෝඩ් කරේ ඔය කෑම හදන වීඩියෝ, එතකොට චිත්‍ර ඇන්දා, බීච් ගිහින් ඒ වීඩියෝස් දැම්මා. ඒ වගේ එක එක වීඩියෝ දැම්මා. ඉතින් එකම එක වීඩියෝ එකකින් මට පුළුවන් වුණා ඉස්සරහට මං මොන වගේ වීඩියෝස්ද අප්ලෝඩ් කරන්න කියන එක හොයාගන්න. හැම කෙනෙක්ම අපේ ජීවිතවලට ආශිර්වාදයක් වෙන්නේ නෑ. ඒ නිසා මං ප්‍රාර්ථනා කරනවා මේ යන ගමනට මට ආශිර්වාදයක් වෙන මිනිස්සු, මට ආදරය කරන මිනිස්සු විතරක් හම්බ වෙන්න කියලා. තව කෙනෙක් දියුණු වෙද්දි, තව කෙනෙක් ඉස්සරහට යනවා දැකලා හදවතින්ම සතුටු වෙන්න පුළුවන් මිනිස්සු. තව කෙනෙක්ගේ සතුට දැකලා එයාටත් සතුටක් දැනෙන මිනිස්සු. හදවතින්ම ආශිර්වාදය කරන මිනිස්සු විතරක් මටත් ඔයාටත් අපි මේ යන ගමනේදී අපිට මුණ ගැහෙන්න කියලා මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මට සපෝට් එකක් වුණ, මං පටන් ගත්ත තැන ඉඳලා මේ වෙනතෙක් මට ආශිර්වාදයක් වුණ හැම කෙනෙක්ටම, ඒ කියන්නේ ඔයාට හදවතින්ම මං ස්තුතිවන්ත වෙනවා. Thank you.